ඇස් යට කළු වීම නැති කරගන්න ගෙදරදීම කරන්න පුළුවන් සත්කාරයක් ගැන මේ වීඩියෝ එකේදී කතා කරනවා. එහෙනම් මේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අන්තිම වෙනකම් බලන්න. Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ නම රුවි. Subscribe කරලා bell icon එක all දාගෙන එකතු වෙන්න කියලා ආදරයෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ඔයාලට මතක් කරන්න ඕනේ description box එකේ තියෙන link එකෙන් WhatsApp channel එකට join වෙන්න කියලා අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ අපිට මේ දවස්වල තියෙන ලොකුම ප්‍රශ්නයක් ගැන. ඒ තමයි අපේ ඇස් වටේ අඳුරු බව, විඩාබර බව, ඇස් යට ගොඩක් කළු වීම. ඉතින් මේකට ගෙදරදීම සත්කාරයක් කරගන්න හැටි තමයි අද මං ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේකට ඔයාට ප්‍රධාන වශයෙන්ම ඕන කරන්නේ කෝපි කුඩු සහ අර්තාපල යුෂ. අර්තාපල යුෂ ඔයාට ලබා ගන්න පුළුවන් පොඩි අල ගෙඩියක් ග්‍රේට් කරලා ඒක මිරිකලා ඔයගලන්ට යුෂ ගන්න පුළුවන්. අපි මේක අයි සර්කල් එකට විතරක් ඇප්ලයි කරන නිසා ඔයාට යුෂ ටිකක් ගත්තාම හොඳටම ඇති. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ කෝපි කුඩු ටිකක් එකතු කරලා මේක පේස්ට් එකක් විදිහට හදාගන්න එක. ඊට පස්සේ ඔයාගේ අයි සර්කල් එකේ හැමතැනම මේ පැක් එක ආලේප කරන්නයි තියෙන්නේ. ඉතින් ඔයා ග්‍රේට් කරලා යුෂ ටික ගත්තයින් පස්සේ ඉතුරු වෙන ටික අනිවාර්යයෙන්ම තියාගන්න. ඒක අපිට අවශ්‍ය වෙනවා අන්තිමට. ඉතින් මේ විදියට අයි සර්කල් එකේ හොඳට මේක ඇප්ලයි කරලා විනාඩි 20ක් විතර ඉන්න ඕනි. ඔයා ඒ ඉන්න විනාඩි 20 ඔයාට පුළුවන් නම් ආන්සි වෙලා ඇස් දෙක වහගෙන ඉන්න තරමට ගොඩක් හොඳයි. මොකද අපේ ඇස් දෙක ගොඩක් වෙහෙසෙන නිසා අපි ඇස් දෙකට මේ වගේ පැක් එකක් යූස් කරද්දිවත් අඩුම පොඩි රෙස්ට් එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයා මේ පේස්ට් එක ඇප්ලයි කරලා විනාඩි 20ක් 25ක් විතර ඇස් දෙක පියාගෙන රෙස්ට් එකේ ඉන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් සීතල වතුරෙන් වොෂ් කරන්න. ඒකෙන් ඔයාට ලොකු බෙනිෆිට් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ අපි අර කලින් තියාගත්තු අර්ධ ගෙඩියේ ග්‍රේට් කරලා අරගත්ත කොටස මේ විදියට සර්කල් එකක් හදාගෙන ඒක අපිට අයි මාස්ක් එකක් විදියට යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට මාරුවෙන් මාරුවට මේක ඔයාගේ අයි සර්කල් එකේ තියාගන්න පුළුවන් අයි මාස්ක් එකක් විදියට. එහෙමත් නැත්නම් ඔයාට මේ වගේ පීසස් දෙකක් හදාගෙන ඇස් දෙකටම තියාගෙන ඇස් දෙක වහලා මහන්සි වෙලා ඉන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයා අයි මාස්ක් එකක් යූස් කරලා ඔයාට මේ ට්‍රීට්මන්ට් එකෙන් ලැබෙන රිසල්ට් එක දෙගුණයක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගෙදරදීම කරගන්න පුළුවන් සත්කාර ගැන ඉස්සරහටත් ඔයාලට බලන්න ඕනි නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක අනිවාර්යයෙන්ම ඕල් දාගන්න. ඒ වගේම තමයි නැවතත් ඔයගොල්ලන්ට මතක් කරනවා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන ලින්ක් එකෙන් WhatsApp channel එකට ජොයින් වෙන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මාව ෆලෝ කරලා තියාගන්න. ගිහින් එන්නම් බයි..